ජීවිතේ පුරුදු වෙන්න. හම්බෙන හැම කෙනෙක් එක්කම බොහොම ලෙන්ගතුව ඉන්න. හැබැයි අපේ ගම් ගෙවල් වල අපේ අම්මලා තාත්තලා පුරුදු වෙලා ඉන්නේ. අර හිනා වුණොත් තමයි හිනා වෙන්නේ. අර කියනවා නේද හාමුදුරුවනේ, අපි කරපු දෙයක්වත් නෑ කියපු දෙයක්වත් නෑ උන් බුම්මගෙන ඉන්නවා කියලා. ඒ බුම්ම ගන්න එක පින්නත් නේ අනුන්ගේ වැඩක්. හැම මනුස්සෙක් එක්කම කතා කරලා හිනා වෙලා ඉන්න එක තුල තමයි අපිට මරණ මංචකේ එළොවයි මෙළොවයි දෝලනය වෙනකොට අවසන් හුස්ම පොද යන්න කලින් මතක් වෙයි. මම කවදාවත් කිසි කෙනෙකුට රවලවත් නෑ. මම මගේ බැල්මකින්වත් කාගේවත් මම හිත රිද්දලා නෑ. හැබැයි මිනිස්සු ඕව බලාපොරොත්තු වෙන්නේ අනුන්ගෙන්. පින්නත්නි, එකටම පුරුදු වෙන්න ජීවිතේ දැනගන්න මගෙන් වෙච්ච වැරද්ද මොකක්ද කියලා හිතන්න..